කරවිය හඳ පතුලේ හැඟුමන් හැඩ බැඳිරුව දැකලා නුනේ. මේ දවස්වල අනුරාධපුරයට නම් හරිම උණුසුම් කාලගුණයක් තමයි තියෙන්නේ. සුළඟට දඟ කළ වරලේවත් සුණු සුවඳයි තව මතකේ වෙල්ලිප නැල්ලේ රැවුලේ සොඳුරේ. ආදරණීය දුවේ පුතේ, වෙහෙසකර ඕ ලෙවල් කඩයිම සාර්ථකව අවසන් කරපු ඔයාලට තවත් විශාල අභියෝගයක් තමයි උසස් පෙළ විභාගය කියලා කියන්නේ. පවතින අධ්‍යාපන රටාව ඇතුලේ මේ ගේම් එක ගහන්න නම් ඕ ලෙවල් ප්‍රතිඵල එන්නත් කලින් වැඩ ටික පටන් ගන්න වෙනවා. නුඹ හින්දා වින්ද දුක් බොමා නුඹ හින්දා වින්ද දුක් හින්දා වින්ද දුක් බෝ. ඒ නිසා පුංචි විවේකයක් අරගෙන අප්‍රේල් 7 උදේ 8:00 අපි හම්බ වෙමු.